Hari, ayo bawa untuk itu sesudah ada mana, atau dini apa yoda gatta ganitya panti awalnya kerana apa itu deh baru itu mah yoda gan balapur itu nih, namun apa itu dengan di latih punya, dakunu pala terwisesian dengan di latih punya petuna itu dia disanti karna kila, eh itu nisa apa ya mereka ha, ratri kali yoda gatta namun pasuwa dengan dunia, oh ratri kali itu kami dulu disanti karna kila nih. Nyatakan tenaskan berniat di dini udah agak tamang kita nih kota daru ante sambadu ini hakia waktu itu eti vidulih santi ini kayak keluar tik ini sama ya ada dini sambadu ini beri daru ante sa hematoma hita dini pervette nama hita dini udah esen mau bilau dengan denna tuh ada dini podi awam be aku itu pervette nne loko kali aku pervette nne panti ya tuh udah ganite panti ya kan podi ada sah dakwa nona me panti ya tuh sambadu ini kisi mudahlah kayak keran nne hema daru ente mana nomile sambadu ini pulua itu mana padan sih allama wal tawaran ekor nomu lagi damma paling padam ini damma itu kota sampurne nomile pertama pantiya itu mana ganitya pantiya itu kota apitnya ganitya padang wal dengan tanah walapot balan neti ganitya padang tiga kocir di dekila padang sih ganat tiennya orang ini sama ya apitnya awurudde kali aktifnya ini kanagan na apit gya awurudde daruan ter ganitya vidyaasa ICT visya tu nama gaya urutnya ini bila tuhai panti awam berkeri, udah visian tuh nama daru ante kianua, permaya urutnya daru berada kilal di mana ganite visya patangan nakila ini sa, haya hatta ata panti alat perwana itu ama awam berne, haya hatta ata senior daru ante ganite panti ata awam berne ini sa alat mereka, hemat sama samband berne pulwa wilawa kyuda ganu idri edi, ada di ni amia awam berkerana perwana mewilawa kyuda gan, ini sa mewilawa katluak keragan nipa kau ruat, itu berada dua putih. Apitnya palevini padam itu mai urutnya kena padam ini kena ganat iya ne urutnya kena padam itu mai palevini padam ada yang wal mantan ikan kena teti samar daru me padam danna teti ne ikan kena teti padam balan teti hari ina apit dem me padam kena bodak kata akanu ada dawse padam kena bodak kata akanu dengan wal danna urutnya kian mukad dekila ne urutnya kian mukad dekila danna urutnya kian apit sama neng රවුමක් කියලා කියනනේ සාමාන්‍ය කියන රවුමක් කියලා මම මේ ගණිතය පන්තියේ බෝඩ් එකේ තමයි කරන්නේ අද දවසේ මේ පටන් ගන්න දවස් නිසා මම මෙහෙම කරන්නේ ගණිතය පන්ති ටික බෝඩ් එකේ තමයි පැහැදිලි කරන්න සියල්ලම ඒ නිසා ගැටලුවක් කරගන්න එපා අද දවස් විතරක් මේ ආරම්භයක් විදිහට තමයි මේ විදිහට කරන්නේ හරි එහෙනම් දැන් මම ඔයාලට කිව්වොත් කාටරි වෘත්තයක් අඳින්න කියලා ඔයාලට පුළුවන් වෘත්තයක් අඳගන්නනේ ඒකට මම කිව්ව පාඩමට සම්බන්ධ වෙද්දී පොඩ්ඩක් කාසි කීපයක් botol mudia, CD, tetiak, bagi dewa sambandha karagan kiyala. Dan apita nivase dakinna puluwan wena urtaakara vastu gena walagen ehot, oyalata kiyanna puluwan dewal tikak tiyena ne. Shishchatta pantiyedith oyala igenagena tiyena. Dan me ganithaya paadama igena gannawa haya sheniyata ewilla. Etakota mama kiwoth oyalata nivase tiyena urtaakara vastu paha, haya nam karanna kiyala dan man prashneyak denawa. Dan oyala liyaganna puluwan dewal tikak tiyena ne. Ini sapi padam patangan kali ini bodak, mama orang ini denua pariksa karena tekte prasnya denua, nivase dekiya ki urta kar vastu haya, nam karan, balu apa liyang, oh prasnya kita liyangan bute mulim, nivase dekiya ki urta kar vastu haya, haya kia diri ka bayen orang ini, oh, hebei nivase dakinya pulang na urta kar vastu bodak tien orang ini. Urtayak kiyanne mokadda kiyala igena ganna kalin api poddak oyalage denuma ballimu urtaakara vastu gedara dakinna puluwan wenewa gedara kussiye wenna puluwa saale wenna puluwa midule wenna puluwa koi hari denaga dakinna puluwan gena urtaakara vastu haya dan man oyalage uttara ahanawa balamu oy uttara liyana gaman balanna uttara denne man ganithaya paadama karanne oyalath ekka saakatcha karanna gaman e nisa me පිළිතුරු දෙන්න බලන්න දැන් ගෙදර දකින්න පුළුවන් උර්තාකාර වස්තු මොනවද? සර් ඔරලෝසු. ආ ගොඩක් හොඳයි. ඔරලෝසු වනේ. මාර කටේ. ඔව්. තීරිසිය සීඩී. තීරිසිය. ඔඩිය. ගාන. කෝප්පය. ටයර් එක. ටයර් එක. ආ ඔව් ගොඩක් හොඳයි. දැන් ගොඩක් දේවල් ගැන කිව්වනේ. ඔව් මම මේ උදාහරණයක් විදිහට අරන් ආවා. බෝතල් මූඩියක් නේ උඩ මේ තියෙන වෘත්තාකාර වස්තුවක් ගෙදර දකින්න පුළුවන් වෘත්තාකාර වස්තුවක් බෝතල් මූඩියක් හැම ගෙදරකම තියෙනවා නේ
කුස්සියට ගියාට පස්සේ ඔය තුන පහ බෝතල් ටිකම ගත්තට පස්සේ මේ මූඩි තියෙනවා. එතකොට මේ බෝතල් මූඩි කියලා කියන්නේ වෘත්තාකාර වස්තුවක්. වෘත්තාකාර කියලා කියන්නේ එතකොට ඔයාලා බලන මේ හැඩය පිළිබඳනේ. මේ හැඩය ගැන ඔයාලට අවබෝධයක් තියෙනවා. දැන් අපිට මේ පාඩම ඇතුලේ මේ වෘත්තාකාර වස්තු යොදාගෙන අපිට වෘත්ත අඳින්න තියෙනවා. කාසි යොදාගෙන රුපියල් 100 දෙකේ කාසි යොදාගෙන වෘත්තාකාර හැඩය අඳින්න අපිට තියෙනවා මේ පාඩමේ. ඒ නිසා අපි මුලින්ම එනම් පැහැදිලි කරගමු වෘත්තයක් කියන්නේ මොකක්ද කියලා නේ. දැන් මම ඔයාලට කිව්ව වෘත්තාකාර වස්තු ටිකක් කියන්න කියලා ලියන්න කියලා. ඔයාලා ලිව්ව ගොඩක් දේවල් මොනවද අපිට ලියන්න පුළුවන්? බෝතල් මූඩිය ළඟට කාසිනේ රුපියල් 100 දෙකේ කාසිය 5 කාසිය ඊට පස්සේ තව සීඩී තැටිය තව දරුවෙක් කිව්වා ඔව් අර ටයර් එකනේ ටයර් එකෙත් තියෙන වෘත්තාකාර හැඩය දකින්න පුළුවන් වෙනවා. ඔව් පීරිසියේ කටනේ පීරිසි කෝපි කට ඔරලෝසු ගොඩක් හොඳයි පුතේ. ඔරලෝසුව ගොඩක් ඔරලෝසු බිත්ති ඔරලෝසු වගේ දේවල් නැත්නම් අර අතේ බඳින ඔරලෝසුවෙත් වෘත්තාකාර හැඩය තියෙනවා. එහෙනම් ගොඩක් වස්තු ගෙදර දකින්න පුළුවන් වෘත්තාකාර පුතේ. එහෙනම් දැන් ඔයාලට ඇහුවොත් පිළිතුරු දෙන්න පුළුවන් ගොඩක් ඒවා තියෙනවා. උතන මේ කාසි ගත්තට පස්සේනේ කාසි. කාසි කියලා කියන්නේ මේ තියෙනවා. ඔව් දෙකේ කාසියක් තියෙනවා. මේ ඔයාලා දැකපු දේවල් නේ. මේ දෙකේ කාසිය. එතකොට දෙකේ කාසිය දකින්න පුළුවන් වෙනවා. ඊට පස්සේ පහේ කාසිය නේ. රුපියල් 100 කාසි දෙකේ කාසි මේවා වෘත්තාකාර වස්තු. ගෙදර දකින්න පුළුවන් නේ වෘත්තාකාර වස්තු විදිහට අපිට පැහැදිලි කරගන්න පුළුවන්. එහෙනම් මේක අමුතු පාඩමක් නෙමෙයි, ඔයාලට අලුත් දෙයක් නෙවෙයි. ගෙදර දකින්න පුළුවන් වෙන ගොඩක් වස්තුන් වල හැඩයන් වෘත්තාකාරයි නේ. බෝතල් මූඩියක් ගත්තට පස්සේ සීඩී තැටියක් අර පීස් බලන්න ෆිල්ම් බලන්නේ නේ. ඒව ගත්තට පස්සේ ඒව වෘත්තාකාර හැඩයක් දකින්න පුළුවන් නම් හිතන්නේ අපේ දරුවොත්. ඔව් දැන් කටර් එක නේ, දරුවෙක් වෙන කටර් එක. කටර් එකෙත් අපිට පෑන්සල් උල් කරන්න යොදා ගන්න කටර් එකෙත් අපිට දකින්න පුළුවන් වෙන වෘත්තාකාර හැඩයක්. ඒකට ඔය විදිහට ගොඩක් දේවල් ගොඩක් වස්තු තියෙනවා නිවසේ දකින්න පුළුවන් වෘත්තාකාර වස්තු. දැන් වෘත්තයක් අපිට සාමාන්‍යයෙන් අපි 6 ශ්‍රේණිදී වෘත්තයක් අඳින්න අපි යොදා ගන්න මොනවා හරි දෙයක්. බෝතල් මූඩියක් වෙන්න පුළුවන්, සීඩී තැටියක් වෙන්න පුළුවන්. ඒ වගේ දෙයක්. අපි ඊළඟට ගණිතය ඉගෙන ගනිද්දී වෘත්තාකාර හැඩය අඳින්න යොදා ගන්න ඔයාලා කාගුරු පෙට්ටිය දිනවා කව කටුව. කව කටුවනේ. දැන් පොඩි කාලේ හිතුව මේකෙන් මොකද්ද කරන්න කියලා කව කටුවේ. හැබැයි ඔය කවකටුව යොදාගෙන අපිට පුළුවන් පැන්සල සම්බන්ධ කරලා ආවෘත්තයක් හරියට මැද ගන්නනේ. වෘත්තයක් පැහැදිලි මැද ගන්න පුළුවන්. හරි. ඔව් බෝලයක තියෙන පුතේ වෘත්තාකාර හැඩයක් නෙවෙයි. ඒක අපි වෙනම කතා කරමු. බෝලයක් කියන්නේ පුතේ වෘත්තාකාර බෝලයක්. හැබැයි දෙකට ගැපුවොත් බෝලය දෙකට ගැපුවොත් බෝලේ අන්න එක පැත්තක් අර කට වගේ තියෙන උඩ පිටීම වෘත්තාකාරයි නේ. බෝලය ගෝලාකාරයි. බෝලය කියන පුතේ ගෝලාකාරයි. ගෝලාකාරයි වෘත්තාකාරයි කියන්නේ දෙකක්. බෝලය කියන එක අපිට අතට ගන්න පුළුවන්. ඒක ගෝලාකාර වස්තුවක්. හැබැයි මේ අපි කියන එක වෘත්තාකාරයි නේ. වෘත්තාකාරයි. ඒකට මම දැන් මේ වෘත්තයක් ඇඳොත් මේ විදියට අපිට මෙන්න මේ ආකාරයට නේ. මේ ආකාරයට වෘත්තයක් නිර්මාණය කරගන්න පුළුවන්. මේ මමන්දේ වෘත්තයක්. ඒක වෘත්තාකාර වස්තුවක් කියලා කියන්නේ මේකේ හැඩේ රවුමක් විදියට තියෙන්නේ නේ. රවුමක් විදියට තමයි හැඩය පවතින. හරි. එහෙනම් දැන් අපි බලමු මෙන්න තියෙන වෘත්තාකාර හැඩය තියෙන දේවල් ටික. බලන්න ඔයාලා කියපු දේවල් මෙතන තියෙනවා. මොනවද තියෙන්නේ? CD තැටිය, බෝතල් මූඩිය, ළඟට කාසි, ළඟට ඔරලෝසුව, ඊළඟට අර මේසේ, සමහර රවුම් මේස තියෙනවනේ නේ ගෙවල් වල. මේ මේසේ උඩ කොටසනේ ළඟට වාහනේ ටයර් එක රෝදය. මේවා වෘත්තාකාර වස්තු. ගෙදර දකින්න පුළුවන් වෙන, ගෙදර දොරේ දකින්න පුළුවන් වෙන වෘත්තාකාර හැඩය තියෙන වස්තුන් විදිහට අපිට දකින්න පුළුවන් වෙනවා. හරි. එහෙනම් මේ විදිහට අපිට වෘත්තාකාර වස්තු ගැන අවබෝධයක් ලබා ගන්න පුළුවන්. හරි. වාහනේ සුක්කානමන දරුවෙක් කියලා දෙන තව උත්තරය වාහනේ සුක්කානමනේ. ඒකේ තියෙන වෘත්තාකාර හැඩයක්. වාහනේ කොටු හැඩයක් නැහැ සුක්කානමේ තියෙන වෘත්තාකාර රවුම් හැඩයක් තියෙන්නේ නේ. එහෙනම් රවුම් හැඩයක් තියෙන සුක්කානමත් උදාහරණයක් විදිහට ගන්න පුළුවන්. නෝ ඔය විදිහට හැඩ කොටස ඔව් පුතේ. ඔව්. විදුලි පන්දමේද? ටෝච් එකේ මූණතනේ. ඔව් ඒ වගේ අපිට උදාහරණ ගන්න පුළුවන් ඕන තරම්. එහෙනම් දැන් ඔයාලට උදාහරණ 6ක් නෙවෙයි 10ක් වුණත් ලියන්න පුළුවන් ගෙදර දොරේ දකින්න පුළුවන් වෘත්තාකාර වස්තු ගැන. හරි.
අන්න තව දෙයක් අපිට රාත්‍රියට පුර පසළොස්වක පොහොය දවසට හඳ පේන්නේ හරි වෘත්තාකාරනේ පූර්ණ චන්ද්‍රයා පුර හඳ වෘත්තාකාර වස්තුවක් කියලා තමයි අපිට පේන්නේ හැබැයි එයා වෘත්තාකාර නෙවෙයි ගෝලාකාරයිනේ අපිට පේන්නේ යා වෘත්තාකාරය වගේ හරි රවුමක් වගේ තමයි පේන්නේ පුර පසළොස්වක පොහොය දවසටනේ පුර හඳ කියලා අපි කියනවා එහෙනම් ඒකත් අපිට පේන්නේ වෘත්තාකාර වස්තුවක් වගේ නෝ ඔය විදිහට අපිට වෘත්තාකාර වස්තු ගැන අවබෝධයක් ගන්න පුළුවන් වෘත්තාකාර වස්තු ගැන අවබෝධයක් ලබා ගන්න පුළුවන් එහෙනම් ඊළඟට අපි යනවා පොඩි වැඩක් කරන්න මම කෝවාලට සම්බන්ධ කරගන්න කියලා පොඩ්ඩක් ගෙදර දොරේ දකින්න පුළුවන් වෙන වෘත්තාකාර වස්තු කීපයක් කාසියක් එහෙම ළඟ තියෙනවා නම් දැන් අරගෙන අපි යන්නේ දැන් වෘත්තයක් අඳින්න වෘත්ත එකක් නෙවෙයි කීපයක් අඳින්න ඕන එහෙනම් අපිට ඔව් මාත්‍රිකාව ලියා ගන්න ද්‍රව්‍ය භාවිතයෙන් වෘත්ත ඇඳීම ද්‍රව්‍ය භාවිතයෙන් වෘත්ත ඇඳීම හරි ද්‍රව්‍ය භාවිතා කළ අපිට වෘත්තයක් ඇඳ ගන්න පුළුවන් ද්‍රව්‍ය භාවිතයෙන් වෘත්ත ඇඳීම මාත්‍රිකාව ලියා ගන්න කණ්ණාඩියනේ මූණ බලන කණ්ණාඩියනේ ඔය අතේ අරගෙන මූණ බලන කණ්ණාඩිය තියෙන රවුම් ඒවනේ වෘත්තාකාර වස්තු ගෙදර තියෙන වෘත්තාකාර වස්තුව හරි ද්‍රව්‍ය භාවිතයෙන් වෘත්ත ඇඳීම එහෙනම් දැන් අපි යනවා ද්‍රව්‍ය භාවිතයෙන් වෘත්තයක් අඳින්න දැන් ඔයාලගේ පොත අරගෙන ඊට පස්සේ ළඟට ගන්න දැන් මම නම් මේ බෝතල් මූඩියක් අරන් ආවා බෝතල් එක පියනක් අරන් ආවා දැන් ඔයාලා කාසියක් වෙන්න පුළුවන් රුපියලේ කාසි වෙන්න පුළුවන් දෙකේ කාසි වෙන්න පුළුවන් අපි දැන් මේ කාසියක් හරි බෝතල් මූඩියක් හරි සීඩී තැටියක් හරි යොදාගෙන ඔව් වෘත්ත අඳින්න තමයි සූදානම් වෙන්නේ එහෙනම් එක එක හැඩේ නෙවෙයි එක එක ප්‍රමාණය හැඩේ එකයිනේ එක එක ප්‍රමාණය රුපියලේ කාසියක් යොදාගෙන එක වෘත්තයක් දෙකේ කාසියක් යොදාගෙන තව වෘත්තයක් ළඟට බෝතල් මූඩියක් යොදාගෙන තව වෘත්තයක් සීඩී තැටියක් තියෙනවා නම් ඒක යොදාගෙන තව වෘත්තයක් එහෙනම් අපිට වෘත්ත කීපයක් අඳින්න ඔව් පුළුවන් වෙන්න ඕන හරි අත්කාචේ වන්න තව උදාහරණයක් නේ අත්කාචේ රාමුව තියෙන්නේ වෘත්තාකාර හැඩේ එහෙනම් දැන් මම මේ යොදාගෙන තියනවා කාලේ පේනවා බෝතල් මූඩියක් දැන් මට මේක යොදාගෙන පුළුවන් වෘත්තයක් ඇඳ ගන්න ඔව් මේ වගේ මේ ධාරය ඔස්සේ අපි අරගෙන යනවානේ මේ ධාරය ඔස්සේ ඇඳගෙන යනවා ධාරය ඔස්සේ ඇඳගෙන ගියාට පස්සේ මේ හැඩය තියෙන වෘත්තයක් නිර්මාණය කරන්න පුළුවන් දැන් මම ඒ වගේ වෘත්තයක් අඳින්න යන්නේ ඔයාලත් ළඟට ගනිපු කාසි වෙන්න පුළුවන් වෙනත් වෘත්තාකාර වස්තු වෙන්න පුළුවන් අරගෙන ද්‍රව්‍ය භාවිතයෙන් වෘත්ත අඳින්න තමයි යන්නේ එහෙනම් මේ රූප සටහනේ පේන විදිහට අපි මුලින්ම පොතේ පිටුව තුල අපි මේ විදිහට තියාගන්නවා මේ වස්තු. ඊළඟට අපි කරන්නේ ඔව් පෑන. දැන් අපි පැන්සල. පැන්සලෙන් අඳිමු කොහොනේ? පැන්සල භාවිතා කරලා මේ ධාරය ඔස්සේ වටේට අරගෙන යනවා. හැබැයි මේක තදට තියාගන්න ඕන ටිකක්. හේතුව මේක එහා මෙහා ගියොත් හැඩේ වෙනස් වෙනවා. ඒ කුර්තයක් වෙන්නේ නැහැ. ඒ නිසා අපි දැන් කුර්ත කීපයක් අඳින්න සූදානම් වෙන්නේ. මාත් එක්කම ඔයාලත් අඳිමු එහෙනම්. කාසි වෙන්න බෑ රුපියල් 100 දෙකේ කාසිය පහේ කාසිය තියෙනවා නම් ළඟ තියෙනවා නම් කාසි භාවිතා කරලා ඊළඟට බෝතල් මෝඩියක් ඒ දේවල් භාවිතා කරලා අපි වෘත්ත කීපයක් ඇඳගන්න. හරි. දැන් දැන් ඔයාලට අවස්ථාව දෙන වෘත්ත කීපයක් ඇඳගන්න. හරි. එහෙනම් මේ විදිහට මමත් වෘත්තයක් ඇඳගත්තා ඔයාලට පේනවා ඇති. මොකද මේ විදිහට අපිට වෘත්තයක් ඇඳ ගන්න පුළුවන්. මම මේ බෝතල් මූඩිය භාවිතා කරලා තමයි වෘත්තයක් නිර්මාණය කරගත්තේ. බෝතල් මූඩිය තියලා ඒ වටේට අරන් ගියා මේ මාර්ග පෙන්නේ. ඔයාලට දැන් පැන්සල යොදාගෙන පොතේ වෘත්තාකාර හැඩයන් කීපයක් ඇඳ ගන්න පුළුවන්. එකම ප්‍රමාණය වඳින්න එපා ගොඩක්. වෙනස් ප්‍රමාණය හැඩයන් මේ රූප ප්‍රමාණයන් එක්ක අඳින්න. රුපියල් 100 යොදාගෙන දෙකේ කාසි යොදාගෙන ළඟට සීඩි රැඩියක් තියෙනවා ළඟ එක යොදාගෙන ළඟට පීරිසි කෝප්පයක් පීරිසියක් තියෙනවා නම් ඒක යොදාගෙන වෘත්තාකාර හැඩයන් කීපයක් අපි ඇඳගමු. නැ වෘත්තය කියන එක ඔයාලට අවබෝධ කරගන්න පුළුවන්. දැන් අපි ලොකු පන්ති වලට ගියාට පස්සේ
බෝතල් මූඩි තියාගෙන අඳින්නේ අපිට තියෙනවා කවකටුව කියලා එකක් හැබැයි අපි 6 ශ්‍රේණිදී ගණන ගනිද්දී වෘත්තය අඳින්නේ ওই වගේ මොනවා හරි ආධාරකයක් යොදාගෙන බෝතල් මූඩියක් වෙන්න පුළුවන් පීර්සියක් වෙන්න පුළුවන් සීඩි තැටියක් වෙන්න පුළුවන් ওই වගේ දේවල් යොදාගෙන තමයි අපි වෘත්තයක් නිර්මාණය කරගන්නේ හරි ඔව් එතකොට මම හිතන හැම දරුවෙක්ම මේ වෙලාවේ වෘත්ත කීපයක් ඇඳ ගන්න ඇති ඔයාලට ඔව් ඉවන්න විදියක් ඒ විදියක් නැහැ නේ නිසා මේ මම හිතන ඔයාලා ඇඳගෙන ඇති කියලා වෘත්ත කීපයක් අපි මේ පාඩම කරන ඇතුළෙම වෘත්ත කීපයක් ඇඳගමු ඔයාලට එතකොට අවබෝධයක් එනවා අපිට මේකේ තියෙනවා අවසානයේ මොස්තර වගේ දේවල් නිර්මාණය කරන්න ඔයාලට ලස්සන මොස්තර නිර්මාණය කරන්න පුළුවන් එතකොට වෘත්ත යොදාගෙන මම බලනවා මොද මොස්තරේ මොකද්ද කියලා ඔයාලට එවන්න පුළුවන් එතකොට මොස්තරවල උපසටහන් අපිට පාඩමේ අවසානයේ තියෙනවා වෘත්ත යොදාගෙන මොස්තර නිර්මාණය කරන්න ඒ නිසා අපි දැන් හරියට වෘත්තයක් ඇඳගමු වෘත්ත කීපයක් ආධාරකයක් යොදාගෙන හරි හරිනේ ඔව් සම්පූර්ණ කරගෙන තියෙනවා ගොඩක් හොඳයි පුතේ වෘත්ත කීපයක් ඇඳගෙන තියෙනවා දරුවෝ ගොඩක් හොඳයි හැම දරුවෙක්ටම මම හිතන්නේ කැමරා ඕන් කරන්න ගැටලුව ඇති සිග්නල් ප්‍රශ්න ඇති ඒ නිසා මම හිතනවා මේ අනිත් දරුවෝත් ඒ වගේම වෘත්ත නිර්මාණය කරගෙන ඇති කියලා ඔය විදියට සම්පූර්ණ කරලා ඔව් ගොඩක් හොඳයි පුතේ විවිධ ප්‍රමාණෙන් වෘත්ත නිර්මාණය කරගෙන තියෙනවා ගොඩක් හොඳයි එතකොට ඔය විදියට අපිට බලුවන් වෘත්තයන් නිර්මාණය කරගන්නේ ගොඩක් හොඳයි පුතේ මම හිතන්නේ දරුවෝ අපේ කැමරා ඕන් කරලා තියෙන දරුවෝ ගොඩක් හොඳයි මට පෙන්නුවා ඒගොල්ලෝ ඇඳ වෘත්ත ටික ඒතොර අනිත් දරුවෝත් ඒ වගේ සම්පූර්ණ කරගෙන ඇති කියලා මම හිතනවා නම් මේ පළවෙනි පාඩමේ අපිට ඉගෙන ගන්න තියෙන්නේ වෘත්තය ගැන දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති අපි වෘත්තය ගැන ඉගෙන ගන්න යයි කියලා පුතේ ගොඩක් හොඳයි ඔව් අපිට දැන් 6 ශ්‍රේණිනේ ඉන්නේ නේ 7 8 9 10 11 පන්ති වලට ගියත් අපිට වෘත්තයත් එක්ක ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙනවා අන්න ඒකයි අපි මේ 6 ශ්‍රේණි වෘත්තය ඉගෙන ගන්නෙ වෘත්තය කියන අපි මේකට කියනවා තල රූපයක් කියලා අන්න වචනයක් ආව තල රූපයක් කියලා මේක ඔයාලා මේ 6 ශ්‍රේණි දෙච්චර ඉගෙන ගන්නෑ නමුත් ඔයාලා මතක තියාගන්න වෘත්තය කියන පුතේ තල රූපයක් කියලා අපි කියනවා තල රූපයක් කියන්නේ අපි මේක අඳින්නේ පොතේ හරි බෝඩ් එකක හරි කොහේ හරි තලයකනේ තලයක් කියලා කියන්නේ පොතේ තියෙන අපි කියන පොතේ තලය කියලා මේක අපි අඳින්නේ කොහේ හරි තලයක මේක අතට ගන්න බෑනේ නේ වෘත්තය කියන එක අතට ගන්න බෑ භෞතික වස්තුවක් නෙවෙයි හැබැයි වෘත්තාකාර හැඩයක් අපල අපිට අතට ගන්න පුළුවන් හැබැයි වෘත්තය කියන රූපය අපිට අතට ගන්න බෑ වෘත්තාකාර හැඩයක් අපිට අතට ගන්න පුළුවන් ඒකෝර මේක තල රූපයක් හරි එහෙනම් මේ තියෙන වෘත්තාකාර හැඩයක් ওই විදිහට අපිට පැහැදිලි කර ගන්න පුළුවන් ඊළඟට අන්න අපි යනවා දැන් පැහැදිලි කර ගන්න අපි දැන් ඇඳගමු තව වෘත්තයක් පැහැදිලිව ටිකක් ලොකුවට එච්චර අවශ්‍ය නැහැ පුතේ සාමාන්‍ය හැඩයට සාමාන්‍ය ප්‍රමාණයට ඔව් මේ වගේ ප්‍රමාණයක් උනත් ගැටලුවක් නැහැ බෝතල් මූඩියක් වගේ ගොඩාක් පොඩි එකකුත් නෙවෙයි ගොඩාක් ලොකු එකකුත් නෙවෙයි සාමාන්‍ය බෝතල් මූඩියක් විතර ප්‍රමාණය වෘත්තයක් ඇඳගමු අපි ඔව් හොඳයි ඔය විදිහට වෘත්තයක් ඇඳගෙන අපි වෘත්තයක් කියන්නේ මොකක්ද කියලා දැන් පැහැදිලි කරගන්න යන්න හරි හොඳයි ওই ප්‍රමාණයට අපි වෘත්තයක් ඇඳගමු නේ වෘත්තයක් ඇඳගමු හොඳ මමත් ස්ක්‍රීන් එකේ අඳිනවා මේ වගේ වෘත්තයක් ඔයාලා මේ රූපසටහනෙත් පේන්න තියෙනවා ඔන්න මේ විදිහට අපි වෘත්තයක් ඇඳ ගන්නවා ඔන්න මමත් වෘත්තයක් ඇඳා එතකොට වෘත්තයක් කියන්නේ මොකද්ද කියලා දැන් ඔයාලගෙන් කවුරු හරි ඇහුවොත් ඔයාලට උත්තරයක් තියෙන්න ඕන නේ වෘත්තයක් කියන්නේ මොකද්ද කියලා කවුරු හරි අහන ඔයාලගේ පාරේ යද්දි නැත්නම් පාසලේදී හරි කොයිද හරි ඔයාලගෙන් අහන වෘත්තයක් කියන්නේ මොකද්ද කියලා දැන් ඔයාලා 6 ශ්‍රේණි පළවෙනි පාඩම තමයි වෘත්ත. එතකොට වෘත්තයක් කියන්නේ මොකද්ද කියලා අපි දැනගෙන ඉන්න ඕන. අපිට රවුමක් කියලා කියන්න බෑ. රවුමක් කියලා කියන්න පුළුවන් එක වසර දෙක වසර නම්. දැන් ඉන්නේ 6 වසරේනේ. දැන් රවුමක් කියලා කියන්න බෑ. රවුමක් කියන්නේ වෘත්තයක් නෙවෙයි ඇත්තටම. රවුමක් කියන්නේ අපි අතින් ඇඳොත් වෘත්තාකාර හැඩයක් ඒකත් රවුමක්. හැබැයි වෘත්තයක් කියන්නේ සම්පූර්ණ වක්‍ර රේඛාවක්. සම්පූර්ණ වක්‍ර රේඛාවක්. අන්න අපි කියන වෘත්තයක් කියලා නේ එහෙනම් අපි වෘත්තයක් ඇඳගෙන ඒ අර්ථය ලියාගමු වෘත්තයක් කියන්නේ මොකද්ද කියලා
අපි කියනවා සම්පූර්ණ වක්‍ර රේඛාව සම්පූර්ණ වක්‍ර රේඛාව ඔයාලා ළඟ තියාගත්ත පොතේම තමයි පුතේ මේ සටහන ලියන්නේ වෙනම කොලේක නෙවෙයි පොතේම සටහන ලියාගන්න මේ පළවෙනි පාඩම එතකොට අපි මේ සටහනට එකතු කරගන්න මේ ටික වෘත්තයක් ඇඳගෙන ඒ යට ලියාගන්න සම්පූර්ණ වක්‍ර රේඛාව සම්පූර්ණ වක්‍ර රේඛාව අපි කියනවා නම වෘත්තයක් කියලා වෘත්තයක් ලෙස හඳුන්වනු ලැබේ සම්පූර්ණ වක්‍ර රේඛාව වෘත්තයක් ලෙස හඳුන්වනු ලැබේ හරි සම්පූර්ණ වක්‍ර රේඛාවක් අපි කියන වෘත්තයක් කියලා දැන් ඔයාලට වෘත්තාකාර හැඩයක් මම ඇඳලා කිව්වොත් ඒ පෝ කොලයක් අරගෙන වෘත්තාකාර හැඩයක් ඇඳලා ඔයාලට කතුරුකින් කපල වෙන් කරගන්න කිව්වොත් ඔයාලට පුළුවන් නේ අන්න ඒ වගේ අපිට වෘත්තාකාර හැඩය කියන එක දැන් පැහැදිලි නේ ඇඳ ගන්න පුළුවන් කොලයක වෙන්න පුළුවන් ඒ පෝ කොලයක පාට ඒ පෝ කොලයක් අරගෙන අපිට වෘත්තයක් ඇඳලා ඒක කපා ගන්න කිව්වොත් අපිට හැකියාව තියෙනවා ඒ ධාරය ඔස්සේ මේ ධාරය ඔස්සේ කතුරෙන් කපාගෙන ගිහින් අපිට පුළුවන් වෘත්තාකාර හැඩයක් හදා ගන්න අපි කියන සම්පූර්ණ වක්‍ර රේඛාවට කියන වෘත්තයක් කියලා. සම්පූර්ණ වක්‍ර රේඛාව වෘත්තයක් ලෙස හඳුන්වනු ලැබේ. හරි. දැන් එතකොට අපිට පුළුවන් මේ වෘත්තයක් අරගෙන මොකක් කරන්නද? වෘත්තාකාර ආස්තරයක්. වෘත්තාකාර ආස්තරයක් කියන්නේ පුතේ අපි වෘත්තයක කොටසක් මේ විදියට කඩදාසියක් අරගෙන අපි වෘත්තයක් කපා ගත්තොත් ඒ කපාගත් වෘත්තය අපිට පුළුවන් මොකක් කරන්නද? නමා ගන්න පුළුවන් එකමත් එක පිටන විදියට. කඩදාසියක් අරගෙන අපි වෘත්තයක් ලා මේ විදියට එකමත් එක නවා ගන්න පුළුවන්. වෘත්තයක් අරගෙන අපිට නවා ගන්න පුළුවන් වෘත්තාකාර හැඩයක් කඩදාසියකින් කපලා අපිට පුළුවන් ඒක වෙන්කල් අරගෙන නවන්න පුළුවන් එකමත් එක පිටන විදියට නවන්නේ කොහොමද ආධාර ඔස්සේ ඒ කියන්නේ මෙන්න මේ හරි මැදින් නවනවා හරි මැදින් නැව්වට පස්සේ මොකද්ද වෙන්නේ අපිට සමාන කොටස් දෙකක් ලැබෙනවනේ එක වගේ කෑලි දෙකක් ලැබෙනවා එක වගේ කොටස් දෙකක් ලැබෙනවා ඒ කියන්නේ නැමුම් ධාර ඔස්සේ අපිට නවන්න පුළුවන් හොඳයි දරුවෝ මං හිතන්නේ වෘත්තාකාර හැඩයක් කපාගෙන ඒ විදිහට නවල තියනවා ඕන මේ වගේ කඩදාසියක් අරගෙන අපිට මේ විදිහට වෘත්තාකාර හැඩයක් කපාගෙන අපිට පුළුවන් නැමුම් ධාර ඔස්සේ ඒක කපාගෙන ඊට පස්සේ ඒක සමාන කොටස් දෙකකට නවා ගන්න පුළුවන් නේ සමාන කොටස් දෙකකට නවා ගන්න පුළුවන් එතකොට එකමත් එක පිහිටනවා එකමත් එක පිහිටනවා අන්න අපි මේ නවපු රේඛාවලට කියනවා නැමුම් ධාර කියලා නේ නැමුම් ධාර මේ විදිහට එකමත් එක පිහිටනවා මේ සරලව ගත්තේ එකමත් එක පිහිටනවා නේ මේ එකමත් එක පිහිටනවා මේක දිග ඇරියට පස්සේ මේ විදිහට තියනවා නැව්වට පස්සේ මේ විදිහට තියනවා එකමත් එක පිහිටන නිසා සමාන කොටස් දෙකක් ලැබෙනවා හරි දැන් මේක එක පැත්තකට විතරක් නෙමෙයි හැම පැත්තකටම නවන්න පුළුවන් නේ එකමත් එක පිහිටන විදිහට හැම පැත්තකටම නවන්න පුළුවන් මේ විදිහට මට මේ පැත්තට නවන්නත් පුළුවන් මෙහෙට නවන්නත් පුළුවන් හැම පැත්තටම නවන්න පුළුවන් හරි එහෙනම් බලන්න මම මේ රූපසටහනේ පෙන්වන විදිහට මෙන්න බලන්න මේ රූපසටහනේ ඔයාලට ඇඳලා තියෙනවා මේ පැත්තට නැව්වත් සමාන කොටස් දෙකක් ලැබෙනවා ඊළඟට මෙහෙට නැව්වත් ඒ සමාන කොටස් දෙකක් ලැබෙනවා ඔය විදිහට අපිට එක එක පැති වලට නවාගෙන යන්න පුළුවන් නවාගෙන යනකොට මොකද්ද වෙන්නේ සමාන කොටස් දෙකකට බෙදෙනවා අන්න සමාන කොටස් දෙකකට බෙදීම සිද්ධ වෙනවා එහෙනම් අපිට මේ සමාන කොටස් දෙකකට බෙදෙනකොට බලන්න නැමුම් රේඛා කැපෙන තැන නැමුම් රේඛා කැපෙන තැන සිට වක්‍ර ධාරය මත ඕනෑම ලක්ෂයකට ඇති දුර එක හා සමාන වේ. ඒ මොකද්ද කියන්නේ පුතේ? නැමුම් රේඛා කැපෙන තැන කියලා කියන්නේ කොහෙද බලන්න? මෙන්න මම බලන්න මෙන්න නැමුම් රේඛා මම මේ වෘත්තේ නමපු රේඛා ටික තමයි මේ ඇඳගෙන යන්නේ. නැමුම් රේඛා කැපෙන එක තැනකදී කැපෙනවා කියලා කියන්නේ පුතේ නැමුම් රේඛා ටික හමු වෙන එක තැනකදී බලන්න හමු වෙන තැන
මෙන්න මේ වගේ තැන මෙන්න මෙතන බලන්න මෙතෙන්දි හැමෝම එකට හමු වෙලා තියෙනවා මෙන්න බලන්න ඔව් මේ ස්ථානයේදී නැමුම් රේඛා ටික ඔක්කොම එකට හමු වෙලා තියෙනවා දැන් මෙතන ඉඳලා මෙන්න මෙතෙන්ට තියෙන දුර සමාන වෙනවා දැන් ඔයාලට මම ක්‍රියාකාරකමක් විදියට දෙනවා පාඩමෙන් පස්සේ ඔයාලා වෘත්තයක් අරගෙන වෘත්තයක් ඇඳගෙන එක කපලක් වෙන් කරගෙන බලන්න එක එක පැතිවලට නවලා පැන්සලක් හරි පෑනක් හරි අරගෙන මේ නැමුම් රේඛා ටික යා කරන්න ඕන යා කරාට පස්සේ ඔයාලට පේනවා එක තැනකදී හමු වෙනවා මෙන්න මේ හරි මැදදී මේ හරි මැදදී හමු වෙනවා මේ මැද ඉඳලා මෙන්න මේ වක්‍ර ධාරය කියන පුතේ මෙන්න මේ තැනට මේ මැද ඉඳලා මේ වක්‍ර ධාරය මෙන්න මෙතෙන්ට තියෙන දුර හැම අවස්ථාවක සමානයි මේ දුරත් සමානයි මේ දුරත් සමානයි මේ දුරත් සමානයි ඔය හැම වෙලාවකම සමාන වෙනවා අන්න ඒක තමයි වෘත්තයේ තියෙන විශේෂත්වය අපි මේකට නමක් කියනවා අරය කියලා පාලක ගණිතයේදී ඉගෙන ගන්නවා අරය කියලා වචනයක් අපි ඒක ඉස්සරහට ඉගෙන ගනිමු පාලකේ පාඩමට නෑ මේක නමුත් ඔයාලා සාමාන්‍ය දෙයකට මතක තියාගන්න මෙන්න මේ මැද ඉඳලා මෙන්න මේ කොනට තියෙන දුරට අපි කියනවා අරය කියලා වෘත්තේ අරය කියලා කියනවා හරි එහෙනම් ඔය විදිහට අපිට දකින්න පුළුවන් වෙනවා මම දැන් දරුව යා කරලා තියෙනවා ගොඩක් හොඳයි පුතේ ඔය විදිහට අපිට ඔයාලට පේනවා නැමුම් රේඛා මැදදී හමු වෙනවනේ ඔක්කොම ටික මැදදී හමු වෙනවා ගොඩක් හොඳයි වෘත්තයක් කපාගෙන නැමුම් රේඛා යා කරලා තියෙනවා අපේ දරුව ටික ඒ ටික මැදදී හමු වෙනවා හමු වෙන තැන ඉඳලා ඔය වක්‍ර ඕ නැමුම් රේඛාවට තියෙන දුර හැම වෙලාවකම සමානයි දැන් අඩි රූලක් තියෙන ළඟ පොඩ්ඩක් දුර මැනලා බලන්න අඩි රූල් ළඟ තියෙන නම් පුතේ ඔය මැද තියෙන රේඛා මේ මේ හමු වෙන තැන ඉඳලා ඔය වක්‍ර ධාරයට දුර මැනලා බලන්න පොඩ්ඩක් කොච්චර තියෙද කියලා හැම තැනකම සමාන වෙන්න ඕනනේ එහෙම වුණා නම් තමයි අපි කියන කතාව හරියන්නේ ඔව් වෘත්තයක අනිවාර්යෙන් එක සමාන වෙනවා හරි එහෙනම් මේ විදියට වෘත්තයක් ඇඳගත්තට පස්සේ අපි කිව්වේ වෘත්තේ මේ නමපු රේඛා ටික යා කරන මම මේ පැත්තට නැවුවා මම මෙහෙට නැවුවා මම මේ පැත්තට නැවුවා ඔන්න මම නමපු රේඛා ටික පැන්සලකින් යා කරා යා කරාට පස්සේ මෙන්න මැදදී හමු වෙනවා මේගොල්ලෝ ටික ඔක්කොම මැදදී හමු වෙනවා මම කිව්වේ දැන් මේ මැද ඉඳලා මෙන්න මෙතන ඉඳලා බලන්න කියලා මෙන්න මෙතෙන්ට තියෙන දුර කොච්චරද කියලා මේ දුර හැම වෙලාවකම සමානයි මැද ඉඳලා මෙන්න මේ ධාරයට තියෙන දුර හැම වෙලාවකම සමාන වෙනවා ඒ සමාන වෙන නිසා අපි කියනවා ඕ නැමුම් රේඛා කැපෙන තැන සිට වක්‍ර ධාරය මත ඊට ඕනෑම ලක්ෂයකට දුර සමානයි කියලා මේක ගණිත දිවාලේ 11 අවස්ථරෙදිත් ඉගෙන ගන්නවා මේකට කියන වචනේ තමයි අරය කියලා කියනවා අපි මේ දුරට කියනවා අරය කියලා මේ සම්පූර්ණ දුරට අපි කියනවා විස්කම්බය කියලා මෙන්න මේ සම්පූර්ණ දුරට කියන්නේ විස්කම්බය මේකෙන් භාගයක් ඒ කියන්නේ මැද ඉඳලා මේ වක්‍ර ධාරයට කියනවා පුතේ අපි දුරට අරය කියලා කියනවා ඒ වචන ගැන හිතන්න එපා ඒ ඔයාලේ පාඩමට නෑ නමුත් ඔයාලට මතක තියාගන්න මම පැහැදිලි කරේ හරි ඔව් 5.4 සෙන්ටිමීටර් ලැබෙනවානේ 5.4 සෙන්ටිමීටර් හැම රේඛාවක්ම දිගයි කියලා දරුවෙක් කියලා දෙනවා. ඒ කියන්නේ ඔවා හදාගනිපු ඔයා නවපු රේඛා ඔස්සේ හරියටම සමාන වෙලා තියෙනවා. ඒක තමයි වෘත්තයක විශේෂත්වයනේ. හරි. එහෙනම් දැන් වෘත්තයක් ඇඳගෙන අපි මේ නැමුම් රේඛා ටික යා කරගමු මේ විදියට. ඔයාලා නමපු රේඛා ටික මේ විදියට යා කරගන්න වෘත්තයක් ඇඳගෙන මේ විදියට හරි මැදින් යා කරගන්න අඩි රූල තියලා ඔව් වෘත්තයක් ඇඳගන්න මෝඩ මේ ඔයාලා යොදාගනිපු බෝතල් මූඩිය හරි අරගෙන බෝතල් මූඩිය යොදාගෙන තව වෘත්තයක් ඇඳගමු ඒ වෘත්තය ඇඳලා ඔයාලා මොකද කරන්න ඕන පුතේ මේ විදියට වෘත්තයක් ඇඳගන්න ඊට පස්සේ අඩි රූල අරගෙන මේ විදියට ඔයාලට අපිට මේක හරියටම ගන්න බෑනේ නේ අපි මේ ආසන්න වශයෙන් මේ විදිහට මැදින් මේ විදිහට නැමුම් රේඛා කියලා මේ විදිහට යා කරගමු. මේක හරියටම අවශ්‍ය නැහැ. ඔයාලට ආසන්න වශයෙන් යා කරගමු. මේක නැමුම් රේඛා කියලා හිතලා.
මේ ටික එක තැනකදී හමු වෙනවනේ. මෙන්න මේ විදිහට අඩුවල තියලා යා කරගමු. මේ හමු වෙන තැන තමයි අපි කියන්නේ වෘතේ කේන්ද්‍රය කියලා කියන මේකට. මේ හමු වෙන තැනට කියන වෘතේ කේන්ද්‍රය කියලා. මම වචන තුනක් මම කිව්වා. ඒ කියන්නේ අපි පොඩ්ඩක් ඉස්සරහට කතා කරමු. දැනට ඔයාලා මොකද්ද කරන්න වෘතයක් ඇඳගෙන නැමුම් රේඛා කියලා අපි අර වෘතයක නමාගත්තේ රේඛා ටික ගන්නෙ. ඒ ටික මේකේ ඇඳගමු සරලව. එච්චර ඊතන දෙයක් නැහැ. ඔයාලා අඩුවල තියලා මේ රේඛා හමු වෙන විදිහට යා කරගන්න මේ විදිහට එක එක පැති වලට. මේ විදිහට යා කරගන්න. හරි. ඔය විදිහට යා කරගමු. යා කරගත්තට පස්සේ අපිට පේනවා එක තැනකදී මේ ඔක්කොම හමු වෙනවා. එක තැනකදී හමු වෙනවා. හරියට ඔයාලා දැකලා තියෙනවා බයිසිකල් එකේ බයිසිකල් එකේ රිම් එක bicycle එකේ රිම් එකනේ හොඳයි ගොඩක් හොඳයි අපේ දරුවෝ ඇඳගෙන තිනවා නම් bicycle එකේ රිම් එක ගැන හිතන් ඒකේ අර තියනවා කම්බිනේ ඒ කම්බි එක තැනකට එනවා ඔක්කොම හමු වෙනවා අන්න ඒ වගේ කතාවක් තමයි මේ කියන්නේ හරි හොඳයි එතකොට ඒ වගේ මේ තියෙන රේඛා ටිකත් එක තැනකදී හමු වෙනවා එන අපි ලියාගමු යටතේ ලියා ගන්න වෘත්තාකාර ආස්තරය ආස්තරණයක් නෙමෙයි ආස්තරයක් ආස්තරයක් කියන්නේ පුතේ අපි කඩදාසියක මේ වෘත්තයක් ඇඳලා ඒක අපි කපාගෙන ඔව් අපි ඒක කතුරකින් කපා ගන්නවා ආයකට අපි කියන වෘත්තාකාර ආස්තරයක් කියලා වෘත්තාකාර ආස්තරය සමාන කොටස් දෙකකට කොටස් දෙකක් නෙවෙයි සමාන කොටස් දෙකක් ඇයි සමාන කොටස් දෙකක් කියන්නේ හරි මැදින් නැම්මොත් තමයි සමාන කොටස් දෙකක් ලැබෙන්නේ. ඔය පැත්තකින් නැවුවට එකමතක පිටින්නේ නැහැ. එහෙනම් සමාන කොටස් දෙකක් ලැබෙන්න නම් හරි මැදින්ම නවන්න ඕන. සමාන කොටස් දෙකකට බෙදෙන නැමුම් රේඛා ඔව් නැමුම් රේඛා කැපෙන තැන සිට නැමුම් අගුතේ ඒ වෘතයේ හැම රේඛාවකම කැපෙන තැනට අපි ඡේදනය කියලා කියනව නේද ඔව් කේන්ද්‍රය කියලා කියන පුතේ කේන්ද්‍රය ඔයාලේ පාඩමට ඒ වචනේ නැති වුණාට ඔයාලේ දැනගෙන තියාගන්න ඔයාලේ හත ශ්‍රේණි තමයි ඉගෙන ගන්න තියෙන උලින්ම ඒ වචන ටික හත අට පන්ති වලදී තමයි ඔය වචන ටික එච්චර වැදගත් වෙන්නේ නමුත් ඔයාලා සාමාන්‍ය දැනීම විදිහට මතක තියාගන්න මේ හමු වෙන තැනට කියන වචනේ තමයි කේන්ද්‍රය කියලා. අපි පාඩම ඉස්සරහදී එක රූපසලාරක් ඇඳගෙන වෘත්තයක් ඇඳගෙන ඒ ටික නම් කරගන්නවා. දැන් අපි ලියාගමු. වෘත්තාකාර ආස්තරයක් සමාන කොටස් දෙකකට බෙදෙන නැමුම් රේඛා කැපෙන තැන සිට වක්‍රධාරය කියන්නේ පුතේ මේකේ තියෙන වක්‍රධාරය මොකද්ද බලන්න. මේ වටේ තියෙන ධාරය වෘත්තයනේ. වක්‍රයි කියලා කියන්නේ රවුම් කියන එක. මේක වක්‍රධාරයක්. අනිත් ධාර මොනවද? මේ තියෙන ධාර වක්‍රධාර නෙවෙයි. මේවට අපි කියන්නේ සරල ධාර. අඩි රූලක් යොදාගෙන තමයි අපි මේ ටික ඇඳෙන්නේ. මේ ටික ඇඳි අඩි රූලක් යොදාගෙන. ඒ නිසා මේව වක්‍රධාර නෙවෙයි. මේව සරල ධාර. මෙන්න මේ වටේ තියෙන ධාරයට අපි කියන වක්‍රධාරය කියලා. මේ වටේ තියෙන එකටනේ. අපි කතුරෙන් කපන්නේ මේ වටේ තියෙන කොටසනේ. ඒකට තමයි අපි කියන්නේ වක්‍රධාරය කියලා. එහෙනම් නැමුම් රේඛා කැපෙන තැන සිට වක්‍රධාරය මත ඕනෑම ලක්ෂයකට ලක්ෂයක් කියන්නේ රුපියල් ලක්ෂයක් නෙවෙයි. ලක්ෂයක් කියන්නේ පුතේ තිතක් කියන එක අපි සාමාන්‍යයෙන් දැනගන්න. ලක්ෂයක් කියන්නේ තිතක් කියන එක. ඕනෑම ලක්ෂයක්. ලක්ෂයක් කියන්නේ පුතේ මම මෙන්න මෙතන යා කරොත් තිතක් තියුවොත් මේක ලක්ෂයක්. ඔන්න මම මෙතන තිතක් තියුවා. ඒක ලක්ෂයක්. මෙතන මම තිතක් තියුවොත් ඒක ලක්ෂයක්. මේ වක්‍රධාරය මත ඕනෑම තැනක මම තිතක් තියනවා. ඒක ලක්ෂයක්. අපි මේ වගේ එකකට කියනවා ලක්ෂයක් කියලා. එහෙනම් කැපෙන තැන සිට කියන්නේ මෙන්න මෙතන ඉඳලා මෙන්න මේ ඕනම තැනකට දෙන දුර සමානයි කියලා තමයි මේ කියන්නේ. කැපෙන තැන සිට වක්‍රධාරය මත ඕනෑම ලක්ෂයකට ඇති දුර එක සමාන වේ.
අඩි රූලෙන් මැන්නට පස්සේ ඔව් මෙතන සෙන්ටිමීටර් 5ක් ඇවිල්ලා මෙතන සෙන්ටිමීටර් 6ක් එන්න බෑ කියලා තමයි ඔය කියන්නේ. එහෙම එන්න බෑ. මෙතන 5යි නම් මේ දුර ආවේ. ඔව් මේ දුර 5යි නම් සෙන්ටිමීටර් ආ මෙතෙන්ට සෙන්ටිමීටර් 5ක්ම එන්න ඕන. මේ දුර සෙන්ටිමීටර් 5ක්ම එන්න ඕන. ඒක වෙනස් වෙන්න බෑ වෘත්තයක් හරියට ඇන්දෝ. එහෙනම් කැපෙන තැන සිට වක්‍රධාරය මත ඕනෑම ලක්ෂයකට ඇති දුර එක සමාන වේ. ඔව් එක සමානයි. ඒ දුරට අපි කියන වචනය අරය කියලා. වෘත්තයේ අරය. ඒක අපි ඉස්සරහදී කතා කරමු. ඔයාලගේ පාඩමට අදාළ නැති වුණත් ඔයාලා දැනගන්න ඕනේ වචන ගැන අරය. එකිනෙකට රේඛා කැපෙන තැනට කියන්නේ පුතේ මේ කේන්ද්‍රය කියලා. ඔව් ඡේදනය වෙනවා. ගොඩක් හොඳයි පුතේ දරුවෙක් කියලා දෙනවා ඡේදනය වෙනවා කියලා. ආ වචනයක් කියලා දෙනවා. ආ පුතේ අපි කියන මේකට ඡේදනය වෙන ලක්ෂය කියනවා. ඡේදනය වෙන ලක්ෂය. අන්න හොඳයි. ගණිතයේදී අපි ওই වචනේ භාවිතා කරනවා. මේ රේඛා හමු වෙන තැනට අපි කියනවා ඡේදනය වෙන ලක්ෂය කියලා. ඡේදනය වෙන ලක්ෂය. ඡේදනය කියන්නේ පුතේ හමු වෙනව නැත්නම් කැපෙනවා කියන අදහස. ඡේදනය කැපෙනවා කියන එක. දැන් මම මේ විදිහට රේඛා දෙකක් ඇන්දොත් මේ රේඛාවයි එක තැනකදී හමු වෙනවා. මෙන්න මෙතෙන්දිනේ. මෙන්න මේ හමු වෙන තැනට අපි කියනවා ඡේදනය වෙන ලක්ෂය කියලා. ඡේදනය වෙනවා කියන එක නම් හමු වෙනවා කියන එක. නැත්නම් කැපෙනවා කියන අදහස. නා වෘත්තයේත් අපිට කියන්න පුළුවන් මේ විදිහටනේ. වෘත්තයේතර ඇඳපු රේඛා ටික මේ හරි මැදදී ඡේදනය වෙනවා. නම් ඡේදනය වෙන ලක්ෂයට අපි කියන නම තමයි කේන්ද්‍රය කියලා. ඡේදනය වෙන ලක්ෂය කේන්ද්‍රය ලෙස හඳුන්වනවා. හරි. ඡේදනය කියන වචනයත් අපි ගණිතයේ ගොඩක් ලාවට භාවිතා වෙනවා. හරි හොඳයි. සටහන හදාගෙන තියෙනවා ගොඩක් හොඳයි පුතේ. එතකොට අපි වෘත්තයක් ඇඳගෙන දැන් නැමුම් රේඛා ටික හමු වෙන තැන් ටික ගැන අදහසක් ගත්තා. හොඳයි. දැන් අපි යමු ඊළඟට. ඔන්න ඔයාලට පොඩි ක්‍රියාකාරකමක් තියෙනවා නැවතත් කරන්න. මොකද්ද තියෙන්නේ? කාසියක් භාවිතා කරමින් අභ්‍යාස පොතේ වෘත්තයක් හඳින්න තියෙනවා. පොඩි ක්‍රියාකාරකමක්. ඔයාලඟ කාසියක් තියෙනවා නම් දෙකේ කාසියක් වගේ නම් වැඩි හොඳයි. ටිකක් ලොකු වෘත්තයක් ඇඳ ගන්න පුළුවන් අනිත් ඒවාට වඩා නේ. දැන් තියෙන 10 කාසි නම් වෘත්තාකාර හැඩයක් නෙවෙයි තියෙන්නේ. කලින් තිබිච්ච 10 කාසි නම් වෘත්තාකාර හැඩයක් තිබුණා. දැන් තියෙන එකේ ගොඩක් අර වෘත්තාකාර හැඩයට වඩා ටිකක් වෙනස් හැඩයක් තමයි තියෙන්නේ නේ. එතකොට අපිට දෙකේ කාසියක් වගේ යොදාගෙන වෘත්තයක් ඇඳ ගන්න පුළුවන්. එහෙනම් අපි මේ ක්‍රියාකාරකම කරමු. ප්‍රශ්නයක් විදිහට ලියාගන්න පුතේ. ලියාගන්න. අපි මේක ප්‍රශ්නයක් විදිහට ලියාගමු. ප්‍රශ්නයක් ඉදිරියට ලියා ගන්න. කාසියක් භාවිතා කරමින් වෘත්තයක් අඳින්න කියලා ලියා ගන්න. කාසියක් භාවිතා කරමින් වෘත්තයක් අඳින්න. කාසියක් භාවිතා කරමින් වෘත්තයක් අඳින්න. හරි. ඊළඟට ලියා ගන්න. වෘත්තයේ ඇතුළත කතිර ලකුණ යොදන්න. වෘත්තයේ ඇතුළත කතිර ලකුණ යොදන්න. කතිර ලකුණ x අකුර වගේ කැපිටල් x අකුර වගේ නේ. කතිර ලකුණ යොදන්න. සංකේතාත්මකව ලියන්න කතිරය ගහලා කතිර ලකුණ කමා ඇතුලේ දාගන්න. කතිර ලකුණ වෘත්තයේ ඇතුළත කතිර ලකුණ යොදන්න. හරි ඊළඟට වෘත්තය මත තිතක් තබන්න. වෘත්තය මත තිතක් තබන්න. හරි ඊළඟට වෘත්තයට පිටතින් වෘත්තයට පිටතින් හරි ලකුණ යොදන්න. වල හරි වැරදි කියලා ලකුණ යොදනවනේ නේ සංකේත දෙකක්. හරි ලකුණ යොදන්න. කොමා ඇතුළේ ලියා ගන්න පෙරලි කොමා ඇතුළේ වෘත්තයට පිටතින්
හරි ලකුණ යොදන්න. එහෙනම් ප්‍රශ්නේ මොකද්ද නැවතත් අපි බලාගමු. කාසියක් භාවිතා කරමින් අභ්‍යාස වෘත්තයේ වෘත්තයක් අඳින්න. දැන් ළඟ කාසියක් නැත්තම් දැනට නිකන් පැන්සලෙන් හරි වෘත්තයක් ඇඳගමු. මොන හරි තියෙන දෙයක් භාවිතා කළා. පාඩමෙන් පස්සේ කාසියක් යොදාගෙන ඔව් අපි වෘත්තයක් ඇඳගමු. හරියට. එතකොට කාසියක් භාවිතා කරමින් අභ්‍යාස වෘත්තයේ වෘත්තයක් අඳින්න. දැන් අපි එන ක්‍රියාකාරකම් කරමු. වෘත්තයක් ඇඳගත්ත හැමෝමනේ වෘත්තයක් ඇඳගෙන දැන් ඔයාලට මුලින්ම කියන පුතේ මෙන්න මේ වගේ කාරණයක් මොකද්ද කියන්නේ වෘත්තයේ ඇතුළත කතිර ලකුණ යොදන්නලු දැන් ඔයාල වෘත්තය ඇඳලා පස්සේ බලන්න ඕන වෘත්තයේ ඇතුළත කියන්නේ කොහෙද වෘත්තයක් ඇඳලා පස්සේ පුතේ වෘත්තයේ ඇතුළත කියන්නේ මෙන්න මේ ධාරයෙන් ඇතුළත එහෙනම් බලන්න මම මේක පාට කරලා පෙන්නුවොත් ඔයාලට ඔව් වෘත්තයේ ඇතුළත කියන්නේ පුතේ මෙන්න මේ කොටසනේ මෙන්න මේ පාට කරපු කොටස මෙන්න මම රේඛා වලින් අඳින්නේ වෘත්තයේ ඇතුළත ඔන්න වෘත්තයේ ඇතුළත එහෙනම් මේ අපි කියමු වක්‍ර ධාරයෙන් ඇතුළත තියෙන ටිකට අපි කියන වෘත්තයේ ඇතුළත කියලා මම මේ රේඛා ඇඳලා නැත්තම් මේ විදිහට දක්වලා තියෙන වෘත්තයේ ඇතුළත එහෙනම් මෙන්න මේ ඇතුළත ඕනම තැනකට අපිට කියනවා කතිර ලකුණ යොදන්නලු එහෙනම් බලන්න ඔයාලා දැන් කතිර ලකුණ යොදාගෙන වෘත්තයේ ඇතුළත කොහේ හරි තැනක වෘත්තයේ ඇතුළත කියද්දි පුතේ මේ ධාරයේ කොහෙවත් තියෙන්න බෑ කතිර ලකුණ ධාරයේ ගෑවෙන්න බෑ මේ ධාරයේ ගෑවෙන්න බෑ කොහෙවත් කතිර ලකුණ එහෙනම් ඒ ධාරයෙන් ඇතුළත මේ වගේ තැනක වෙන්න පුළුවා මේ වගේ තැනක වෙන්න පුළුවා මේ වගේ තැනක වෙන්න පුළුවන්නේ එක කතර ලකුණයි යොදන්න ඕන මම මේ පැහැදිලි කරන්න ඔයාලට පෙන්නුවේ මේ ඇතුළත කොහේ හරි තමයි කතර ලකුණ එන්න ඕන එහෙනම් වෘත්තයේ ඇතුළත කියන්නේ පුතේ මේ වක්‍ර ධාරයෙන් ඇතුලේ කොහේ හරි තැනක කතර ලකුණක් යොදන්න ඕන හරි දැන් ඒක හරිනේ ඊට පස්සේ අපිට කියනවා වෘත්තයේ මත තිතක් තබන්න කියලා එන අපි බලන වෘත්තයේ මත කියන්නේ කොහෙද මත කියන්නේ පුතේ මෙන්න මේ වක්‍ර ධාරයේ කොහේ හරි තැනක මෙන්න මේ වක්‍ර ධාරයක් තියෙනවනේ නේ වෘත්තයක් ඇඳලා පස්සේ ඔව් වෘත්තේ වක්‍ර ධාරය කියන්නේ ඔන්නෝයි ධාරේ රතු පාටින් පේන්නේ ඔයාලට මේ රතු පාටින් පේන්නේ මේ වක්‍ර ධාරය ඒ වක්‍ර ධාරයේ කොහේ හරි තැනක තමයි තිතක් තියන්න ඕන ඒක ඇතුලේ වෙන්න බෑ පිටත් වෙන්න බෑ ඔයාලට කියන්නේ වෘත්තේ මත කියලා. මත කියද්දි පුතේ කතර ලකුණ යොදපු ඇතුලේ වෙන්නත් බෑ. හරි ලකුණ යොදපු පිටත වෙන්නත් බෑ. මත කියන්නේ මෙන්න මේ රතු පාටින් ඇඳපු වක්‍ර ධාරයේ කොහේ හරි තැනක. එහෙනම් ඔයාලා දැන් තිතක් තබන්න වක්‍ර ධාරයේ මත. වක්‍ර ධාරයේ මත තමයි තිත තියන්න ඕන. එහෙනම් මේ වගේ තැනක වෙන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ තැනක වෙන්න පුළුවන්. මේ වගේ තැනක වෙන්න පුළුවන් මේ කොහේ හරි මේ ධාරය මත වෘත්තයේ මත කිව්වට පස්සේ මේ ධාරය මත තමයි තිත තබන්න ඕන දැන් ඔයාලා ඇඳගෙන වෘත්තේ වක්‍ර ධාරයේ මත තමයි ඔයාලා පැහැදිලිව පේන විදිහට තිතක් තියාගන්න මේ විදිහට එක තිතයි තියන්න ඕන මම මේ පැහැදිලි කරන්න තිත් කීපයක් තිබුවේ එහෙනම් වෘත්තයේ මත තිතක් තියන්න කිව්වට පස්සේ මේ කොහේ හරි වක්‍ර ධාරයේ තැනක තමයි තිත තියන්න ඕන හරි ඊළඟට අපිට කියනවා වෘත්තයට පිටතින් හරි ලකුණ යොදන්න වෘත්තයට පිටතින් කියද්දී කතිර ලකුණ යොද වෘත්තයේ ඇතුළේ වෙන්නත් බෑ තිතතිය වෘත්තයේ මත වෙන්නත් බෑ රතු පාට මේ ඇඳපු ධාරයට පිටින් කොහේ හරි තමයි හරි ලකුණ යොදන්න ඕන එහෙනම් මේ පිටත තැනක තමයි හරි ලකුණ එන්න ඕනනේ ඇතුළත වෙන්න බෑ මත වෙන්නත් බෑ පිටත කියද්දී මේ මං ඇඳපු රතු පාට ධාරයෙන් පිට තැනක තමයි හරි ලකුණ යොදන්න ඕන එහෙනම් එක හරි ලකුණක් යොදන්න කියලා තියෙන්නේ එක හරි ලකුණක් යොදා ගන්න වෘත්තයට පිටින් තැනක හරි එහෙනම් දැන් ඔයාලට පැහැදිලි ආයත් ගණිත ප්‍රශ්නයකට කොහේ හරි තැනක ඔයාලට આવොත් වෘත්තයේ ඇතුළත වෘත්තයේ මත වෘත්තයේ පිටත කියන අදහස් තුන ඔයාලට පැහැදිලි වෙනවද ඔය පුතේ ඇතුළත කියද්දි වක්‍ර ධාරයෙන් ඇතුලේ
mata kiyaddi vakradare mata pitata kiyaddi vakradare eliye koi hari tanaka onne nan api den kriyaakarakamak vidire pahedili karagatta urte kohi hari wala sanketayak danna kiwoth meka wedagath wenawa walata meka ganithidi wedagath wenawa issarada api kulaka kiyala paadamak igena ganna ekedith meka wedagath wenawa nisa mata hondata meka avabodha karaganna mata tula saha pitata kiyana wacana thuna mata kiyanne daraya mata pitata kiyanne darayen pitata ඇතුළත කියන්නේ වෘතයේ ඇතුළේ. හරි. මම හිතන්නේ දැන් හැම දරුවෙක්ම මේ ක්‍රියාකාරකම සම්පූර්ණ කරන්න ඇති. එතකොට අපි ඔකෙන් පැහැදිලි කරගත්තේ වෘතයේ ඕනම තැනක ඔයාලට මොනවාරි සංකේතයක් දාන්න කිව්වොත් ඔයාලා මත තුල පිටත කියන වචන තුන හොඳට බලලා තමයි සංකේතය යොදන්න ඕන. ඔව්. පන්ති අවසන් වෙන්නේ 8:30ට පුතේ. හරි. එතකොට දැන් අපි පැහැදිලි කරගත්ත වෘතය ගැන ටිකක් දේවල් නේ ඊළඟට අපි යනවා ඔන්න මම කිව්ව වචන ටිකක් ඔයාලට ඔයාලගේ පාඩමට අදාළ නැති වුණත් පාඩමේ මේ ගැන කියලා නැති වුණත් මම මේ සටහනට එකතු කරලා තියෙනවා මේ වචන ටික මොකද ඔයාලට වැදගත් වෙනවා මේක ඔයාලා 7 ශ්‍රේණියට ගියාට පස්සේ මේක ඉගෙන ගන්නවා 8 වසරේදීත් ඉගෙන ගන්නවා 9 වසරේදීත් ඉගෙන ගන්නවා 10ෙදීත් ඉගෙන ගන්නවා ඒ නිසා 6 ශ්‍රේණිය ඉඳන්ම මේක දැනගෙන තියාගන්න එක වැදගත් දැන් බලන්න අපි වෘත්තයක් ඇඳලා තියනවා වෘත්තයක් ඇඳලා තියනවා වෘත්තේ ඔයාලට නම් කරලා තියෙන වචන ටික බලන්න මේ මොනවද කියලා රූපසරණ අදින්න කලින් බලන්න මේ වචන ටික එකක් තියෙන පුතේ විස්කම්බය කියලා එකක් ළඟට තියෙන වෘත්ත ධාරය කියලා එකක් තියෙනවා ළඟට තියෙන අරය කියලා එකක් තියෙනවා කේන්ද්‍රය කියලා එකක් තියෙනවා කේන්ද්‍රය නෙවෙයි කේන්ද්‍රය හරි දැන් එනවා අපි බලමු ඉස්සලා මුලින්ම මේ එක් එක් දේවල් ගැන පොඩ්ඩක් පැහැදිලි කරගමු. වෘත්තේ හරි මැදින් රේඛාවක් ඇන්දොත් වෘත්තේ හරි මැදින් බලා ගන්න වෘත්තේ හරි මැදින් තමයි මේ රේඛාව අඳින්නේ. වෘත්තේ හරි මැදින්මම රේඛාවක් අඳිනවා. එතකොට මොකද්ද වෙන්නේ? වෘත්තේ ධාර දෙක යාවෙලා වෘත්තේ වක්‍ර ධාර යාවෙලා දෙපැත්තෙන්ම අපි මේකට කියන නම මේ දුරට කියන පුතේ විස්කම්බයක් කියලා. එහෙනම් වෘත්තයක විස්කම්බයක් කියලා කියන්නේ වෘත්තය හරි මැදින් දෙකට නැවුවට පස්සේ අන්න නැවුම් ධාරයේ ඔස්සේ තියෙන ඔව් දුරට කියනවා මෙන්න මේ මේ තියෙන වෘත්තයකින් භාගයක් අරගෙන මෙන්න මේ දුර විස්කම්බය මේ දුර විස්කම්බය විස්කම්බය කියලා කියන්නේ එහෙනම් වෘත්තේ ඔව් හරි මැදින් රේඛාවක් ඇන්දට පස්සේ ධාර දෙක යාවෙන්න ඒ දුරට අපි කියනවා විස්කම්බය කියලා ඊට පස්සේ අපි කිව්වා විස්කම්බෙන් භාගයක් කියන්නේ පුතේ වෘතේ අපි කිව්වේ කලින් කිව්වේ නැමුම් ධාර කියලා කිව්වේනේ මම මේ පැත්තටත් හරි මැදින් රේඛාවක් අඳිනවා බලන්න මෙහි පැත්තටත් රේඛාවක් අඳිනවා හරි මැදින් හරි මම මේ විදිහට ඇඳිනවා හරි මැදින් ඔන රේඛාවක් ඇඳලා මේ ඇඳලා තියෙන විස්කම්බ දෙකක් මේ තියෙන්නේ විස්කම්බයක් මේ තියෙන්නේ විස්කම්බයක් මේව එකිනෙකට හමු වෙනව තැනකදී ඒ හමු වෙන තැනට අපි කියන වචනය පුතේ කේන්ද්‍රය කේන්ද්‍රය හරි මැද වෘතේ මේ රේඛා හමු වෙන හරි මැද කේන්ද්‍රය දැන් බලන්න එහෙනම් කේන්ද්‍රයේ ඉඳලා කේන්ද්‍රයේ ඉඳලා මම මේ වක්‍රදාලට මෙන්න රේඛාවක් අඳිනවා මේකට අපි කියනවා අරය කියලා එහෙනම් මේ දුරත් අරය හරි මැද ඉඳලා මේ වක්‍රදාලට තියෙන දුරට අපි කියනවා අරය කියලා ඔව් මේ දුරත් අරය එහෙනම් අරය කියන්නේ විස්කම්බයෙන් භාගයක් මේකේ විස්කම්බය සෙන්ටිමීටර 6යි කියලා හිතමු මෙතන ඉඳලා මෙතෙන්ට දුර සෙන්ටිමීටර 6යි එහෙනම් මේකේ අරය එකකින් භාගයක් සෙන්ටිමීටර 3යිනේ අරය කියන්නේ පුතේ මෙන්න මේ දුරට හරි මැද ඉඳලා මේ තියෙන දුරට අපි කියනවා අරය කියලා හරි එහෙනම් දැන් වචන ටික පැහැදිලි වාලට විස්කම්බය කියන්නේ වෘත්තේ හරි මැදින් රේඛාවක් ඇඳොත් ඒකේ දුර අරය කියන්නේ විස්කම්බේ භාගයක් ඒ කියන්නේ හරි මැද ඉඳන් මෙන්න මේ දුර මේ තියෙන්නේ ඔව් දැන් මම ඔයාලගෙන් අහනවා මේ තියෙන්නේ අරයද විස්කම්බේද පුතේ
අරයද විස්තම්භයද? අරය. අරයනේ. මේ තියෙන්නේ අරය. ඔව් මේකට අපි කියන්නේ අරය කියලා. ඊට පස්සේ මම තව රේඛාවක් අඳිනවා. බලන්න මෙන්න මේ දොරට අපි කොහොමද කියන්නේ? ඔව්. විස්කම්භය. විස්කම්භයනේ දැන් පැහැදිලි වෙනවා. අරය කියන්නේ පුතේ විස්කම්භයෙන් භාගයක්. විස්කම්භයෙන් භාගයක්. ඔන්න මං කියන විස්කම්භයෙන් භාගයක් කියනොත් මේ විදියට මේකට අපි කියන්නේ අරය කියලා. කහ පාටින් පෙන්නන්නේ අරය. ඒක විස්කම්භයෙන් භාගයක්. හරි. එහෙනම් දැන් අපි වෘත්තයක් ඇඳගමු. වෘත්තයක් ඇඳගෙන මේ ටික නම් කරගමු. ඔයාලා ටිකක් ලොකු වෘත්තයක් ඇඳගත්තර කමන්නේ ලොකු කියන්නේ කාසියට වඩා ටිකක් පොඩ්ඩක් වැඩි විශාල ප්‍රමාණයේ බෝතල් මූඩිය වගේ යොදාගෙන ඔයාලා වෘත්තයක් ඇඳගමු. වෘත්තයක් ඇඳගෙන අපි මේ ටික නම් කරගමු. විස්කම්භයේ අරය ඊළඟට අපි මේ වටේ තියෙන දාලට කියන්නේ වෘත්ත ධාරය කියලා. වෘත්තයේ කපන රේඛාව වෘත්ත ධාරය. හරි පුතේ අටශේණි දරුවෙක් පිළිබඳව සම්බන්ධ වෙලා තියෙනවා. ගැටලුවක් නැහැ පුතේ. ඔයාලට පාඩම් මගහැරලා තියෙනවා නම් මොනවා හරි ඕනම දරුවෙක්ට 6 7 8 ඕනම පන්තියක දරුවෙක්ට අනිත් පන්තිවල පන්ති ඒවට සම්බන්ධ වෙන්න පුළුවන්. ICT වෙන්න පුළුවන්, ගණිත වෙන්න පුළුවන්, විද්‍යාව වෙන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. ඒකට සම්බන්ධ වෙලා ඒවා ආවරණය කරගන්න පුළුවන්. හරි. එතකොට අපි මේ වෘත්තයේ පාඩම තමයි කතා කරන්නේ. වෘත්තයේ තියෙන වචන කීපයක් ඉගෙන ගන්න. අරය, විස්කම්භය, කේන්ද්‍රය, පන්තියකි. අපුතේ මොනවාරි ගැටලුවක් තියෙනවා අහන්න, නැත්නම් chat එකේ දවන්න. මොනම ගැටලුවක් අහන්න. ඔයාලට අහන්න ප්‍රශ්න අහන්න අවස්ථාව දීලා තියෙනවා. එතකොට ඒක කම්මැලි නැතුව ටිකක් ඉගෙන ගන්න හිතනවානේ. මම නිකන් කියාගෙන ගියාට පස්සේ ඔයාලට අහන් ඉන්න විතරයි. ඒක ටිකක් කම්මැලි, නිදිමතයි, බඩගිනි ඒ වගේ ප්‍රශ්න එනවා. ඒ නිසා මේ ඔයාලට ප්‍රශ්න අහන්න පුළුවන් මොනම දෙයක්. හරි. එහෙනම් වෘත්තයක් ඇඳගෙන අපි මේ ටික නම් කරගමු. හරි මැදින් රේඛාවක් ඇඳගෙන එයාව ඊතලයක් ගහලා නම් කරන්න. හරි මැදින් ඇඳපු මේ දිග රේඛාව තමයි විස්කම්භය. මේ තියෙන්නේ මේ රේඛාව තමයි විස්කම්භය. එතකොට මේ රේඛාව තමයි විස්කම්භය විදිහට නම් වෙන්න ඕන. විස්කම්භයේ දුර තමයි මේ පෙන්ලා තියෙන ඊතල දෙකෙන්. මේ ඊතල දෙකෙන් නෙමෙයි විස්කම්භය පෙන්වන්නේ පුතේ. මෙන්න මේ රතු පාටින් ඇඳපු රේඛාවෙන් තමයි විස්කම්භය පෙන්වන්නේ. ඒක හරියටම වෘත්තේ වක්‍ර ධාර දෙකේ ගෑවෙන්න තියෙන්න ඕන. වක්‍ර ධාරේ නැත්නම් වෘත්ත ධාරේ ගෑවෙන්න තියෙන්න ඕන දෙපැත්තෙම. අනිත් එක තමයි ඒක හරි මැදින් අදින්නත් ඕන. දැන් කවුරු හරි දරුවෙක් විස්කම්භය කියලා මෙන්න මේ හරියෙන් රේඛාවක් ඇඳුවොත් බලන්න මේක විස්කම්භය නෙවෙයි. මේ විස්කම්භය නෙවෙයි. මේකට අපි වෙන වචනයක් කියනවා. මේකට අපි කියනවා වෘත්තේ ජායක් කියලා කියනවා. ඒක ඔයාලා ඉගෙන ගන්න මේ පන්තියේදී නම් මතක තියාගන්න. මේ කොහෙන් හරි මේ රේඛාවක් ඇඳලා ඒක විස්කම්භයක් නෙවෙයි. විස්කම්භයක් වෙන්න නම් වෘත්තේ හරි මැදින් රේඛාව ඇඳෙන්න ඕන. වෘත්තේ හරි මැදින් රේඛාව ඇඳුවොත් විතරයි ඒක විස්කම්භයක් වෙන්නේ. සර්. ඔව් පුතේ. සර් කේන්ද්‍රය සර් වෙන්නේ ඇලවතියෙද්දිද? නෑ. ඒක පටලවා ගන්න එපා. වෘත්තේ කේන්ද්‍රයක් කියන්නේ පුතේ වෘත්තේ කේන්ද්‍රය කියන්නේ මේ අපි නැමු මේ විස්කම්භ අඳිනවනේ හරි මැදි. විස්කම්භ අඳිනවා හරි මැදි. මේ විස්කම්භ හමු වෙන තැනට අපි කියන්නේ කේන්ද්‍රය. බලන්න මේකේ හමු වෙන්නේ කොතනද කියලා. හමු වෙන්නේ මෙන්න මේ තැනදී තමයි හමු වෙන්නේ. ඔයා පෘථුවියේ ඒකත් එක පටලවා ගන්න එපා. පෘථුවියේ කේන්ද්‍රය කියලා අපි කියනවා නැත්තම් මේ පෘථුවියේ බ්‍රහමණී වෙනකොට ඒක ඇලව පිටිනවා කියන එක ඒකත් එක්ක පටලවා ගන්න එපා. වෘත්තයක් කියද්දී ඒකේ කේන්ද්‍රය ඇලව පිටින්නේ. කේන්ද්‍රය තියෙන්නේ හරි මැද. හරි මැද කියලා කියන්නේ මෙන්න මේ රේඛා ඇඳලා පස්සේ ඒව හමු වෙන තැන. කේන්ද්‍රය. මෙන්න මේ හරි මැද. දැන් මම උදාහරණයක් විතර ඔයාලට කියන්නම්. ඔයාලා ඔය මේ රවුමක් අරගෙන රවුමක් කපාගෙන ඔයාලේක මොනවා හරි ඉරටකාරි ඉරට්ටකාරි නැත්නම් මොනවා හරි යකඩ කූරකාරි දාලේ කරකවනවන්නේ මේ කරකවන්න පුළුවන්නේ නැත්නම් අර මේ උදාහරණයක් විතර වාහනේ ටයර් එක කියලා ගමු. වාහනේ ටයර් එක සම්බන්ධ වෙන්නේ ඔන්නෝයි කියන වෘත්තයේ කේන්ද්‍රය වගේ තැනක. ඒ කියන්නේ ටයර් එක මේ රෝදයේ සම්බන්ධ වෙන්නේ වාහනේට කේන්ද්‍රයේදී. බයිසිකල් රෝදයත් ඒ වගේ. ඊට පස්සේ අපි මොනවා හරි වෘත්තයක් කපාගෙන ඒක කෝට් එක හරි මේ ඉරට්ටකාරි සම්බන්ධ කරද්දී හරි මැදින් තමයි සම්බන්ධ කරන්නේ.
හරි මැදින් සම්බන්ධ කිරීමේ වාසිය තමයි පුතේ. එක කරකවද්දි එක එක පැති වලට යන්නේ නැහැ නේ. ඔව්. රෝදේ වාහනේ රෝදයක් කරකැවෙද්දි එක එක පැති වලට යනවා නම් ඒක හරි මැදින් නෙවෙයි සම්බන්ධ වෙලා තියෙන්නේ. හරි මැදින් සම්බන්ධ වුණාම තියෙන වාසිය තමයි. ඔව්. මෙන්න මේ කේන්ද්‍රයෙන් සම්බන්ධ වුණාම තියෙන වාසිය තමයි මේක හරියට එකම ඔව් එකම තැනක කරකවන්න පුළුවන්. වාහනයක ටයර් එකත් ඔය වගේ හරි මැදින් තමයි සම්බන්ධ වෙන්නේ. ඒ හරි මැදට තමයි කේන්ද්‍රය කියන්නේ. හරි මැදට තිතක් තියලා එතන අන්තර් ගන්න කේන්ද්‍රය ඊට පස්සේ විස්කම්බෙන් භාගයක් විස්කම්බෙන් හරි අඩ අපි කියනවා අරය කියලා අර යා නෙවෙයි අරය අරය මේ තියෙන අරය කේන්ද්‍රයේ ඉඳලා වක්‍ර ධාරයට දින දුර විස්කම්බෙන් භාගයක් කේන්ද්‍රයේ සිට වක්‍ර ධාරයට දින දුර තමයි අරය කියලා කියන්නේ එනම් බලන්න මේ රූප සටහන් දෙකක් වලට වෙන වෙනම දීලා තියෙනවා මේ උඩ විස්කම්බය කියන්නේ වෘත්තයකින් භාගයක් ගත්තට පස්සේ වෘත්තයක් දෙකට කපලා ගත්තට පස්සේ මෙන්න මේ රේඛාවේ තියෙන දුරනේ ඒක තමයි මේ දුර හරි ඊළඟට අරය කියන්නේ පුතේ වෘත්තයක් හතරකට කැපුවොත් වෘත්තයක් කොටස් හතරකට කැපුවොත් අන්නේ හතරෙන් කොටසක් අරගෙන මෙන්න මේ දුර ගත්තොත් ඒක වෘත්තයේ අරය වගේ සමානයි. දැන් ඔයාලට ගෙදරදී ගෙදර තමයි කොහොමත් නේ ඔන්ලයින් නිසා ගෙදරනේ ඉන්නේ. එතකොට මේ පාඩමින් පස්සේ ඔයාලට වෘත්තයක් අරගෙන වෘත්තයේ ඉස්සෙල්ලාම දෙකට කපලා බලන්න. ඊට පස්සේ දෙකට කපු කැබැල්ලක් ආයි නැවතත් දෙකට කපන්න. ඒ කියන්නේ හතරට කපලා බලන්න. අරගෙන දුර මැනලා බලන්න. බලන්න එතකොට මේ දුර පුතේ සෙන්ටිමීටර් අපි හිතමු සෙන්ටිමීටර් 6යි කියලා. මේ විස්කම්බයේ සෙන්ටිමීටර් 6 නම් ඒකෙන් භාගයක් වෙන අරය වෙන්න ඕන සෙන්ටිමීටර් කීයක්ද? 3ක්. මේක සෙන්ටිමීටර් 6ක් ආවනම් ඔව් මේක එන්න ඕන සෙන්ටිමීටර් 3ක්. එහෙනම් විස්කම්බයේ භාගයක් තමයි අරය කියලා කියන්නේ. දැන් ඔයාලා විස්කම්බය ළඟට මේ ධාරය නම් කරගන්න වෘත්ත ධාරය කියලා. මේකට අපි වෙනම වචනයක් ඉගෙන ගන්නවා ගණිතයේ 7 8 9 යදී වෙනම වචනයක් ඉගෙන ගන්නවා. එතෙන්දී අපි කියන්නේ වෘත්තේ චාපය කියලාත් කියනවා. වෘත්ත චාපය කියලා කියන විවිධ වචන ඉගෙන ගන්නවා. දැන්ට මේක ලියා ගන්න වෘත්ත ධාරය කියලා. හරි මැද වෘත්ත කේන්ද්‍රය. ඔව් වෘත්ත කේන්ද්‍රය ළඟට විස්කම්බය අරය කේන්ද්‍රය උත්තරාවේ හරි එතකොට ඔය විදිහට අපිට පැහැදිලි කර ගන්න පුළුවන් අද සම්බන්ධ වෙන බැරි වුණු දරු පිරිසක් ඉන්නවා මම හිතන්නේ ඒගොල්ලන්ට මම හෙට දිනේ දැනුවත් කරන්නම් වෙලාවක් යොදාගෙන උදේවරු තමයි ගත්ත කාලවට උදේවරුේ 7 ශ්‍රේණි පන්තියක් පැවැත්වෙනවා ඔයාලා කවුරු හරි දන්න යාළුවෝ ඥාති කවුරු හරි ඉන්නවා නම් 7 ශ්‍රේණිය ගණිතය පන්තියත් උදේට පැවැත්වෙනවා ඔයාලට සම්බන්ධ කරන්න පුළුවන් ඒකට එතකොට ඒකත් සම්පූර්ණ නොමිලේ පැවැත්වෙන පන්තිය 6 7 8 වසර ගණිතය එතකොට අපි මේ අද කතා කරේ පළවෙනි පාඩම වෘත්තය කියන පාඩම වෘත්තය පාඩම ඇතුලේ මම හිතන්නේ ඔයාලට දැන් අද කතා කරපු ටික පැහැදිලි වෙන්නේ නැති කියලා හිතනවා මොනවාරි ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන් එතකොට අපි අද දවසේ කතා කරේ වෘත්තය කියන පාඩම වෘත්තය පාඩමේ ලොකු දේවල් නැහැ අපිට ඉගෙන ගන්න තව පොඩි කොටස් ටිකක් තමයි කතා කරන්න තියෙන්නේ වෘත්ත මෝස්තර වගේ දේවල් ඉගෙන ගන්න තියෙනවා එතකොට පළවෙනි පාඩම ඇතුලේ වෘත්තය ගැන ඔයාලට අදහසක් ගන්න තමයි තියෙන්නේ හරි එහෙනම් පාඩම තේරුණාද අද පැහැදිලිද ඔව් පැහැදිලි කියලා තේරුණා නේ හරි හරි පුතේ ඔව් තේරුණා සර් තේරුණා නේ හරි හරි හොඳයි එහෙනම් අපි ඔව් අද දවසේදී ඔව් පුතේ හතවසරේ පන්තිය උදේ 8ට වගේ තමයි පැවැත්වෙන්නේ. ඔව්. හතවසරේ පන්තිය මා උදේ 8ට වගේ තමයි පැවැත්වෙන්නේ. මම එක දැනුත් දැනවත් කාට හරි අවශ්‍ය නම් ඒක අහන්න පුළුවන්. හරි. හරි එහෙනම් අදට අවසන් කරන උදේ සියලු දෙනාටම ආයි ගුවන් සුබ රාත්‍රියක්. ඔව් උදේ. විද්‍යා පන්තිය පටන් ගන්න කවුද? ඔව්. ආයුබෝවන් ආයුබෝවන් පුතේ සේනාටම විද්‍යාපන්තිය දැනුම් දෙනවා මේ සතිය පටන් ගන්න පුතේ විද්‍යාපන්තිය විද්‍යාවන්ත ඔව් ආයුබෝවන් පුතේ සේනාටම විද්‍යාපන්තියත් මේ සතිය පටන් ගන්නවා
හරි සියලු දෙනාටම ආයුබෝවන් ආයුබෝවන් හය වසර විද්‍යාපන්තිය දැනුම් දෙන්නම් එක මේ සතිය ආරම්භ වෙනවා කාට හරි දරුවෙක් විද්‍යාවයි සිටි පන්තු සම්බන්ධ වෙන අවශ්‍ය නම් ගෲප් එකට මැසේජ් එකක් එවන්න නැත්නම් WhatsApp එකට එවන්න එතකොට දැනුම් දෙන්න විස්තර සර් හෙට උදේට පන්ති තියෙනවද ඔව් මම ගෲප් එකට දැනුවත් කරන්න පුතේ ගැන පන්ති යොදා ගන්න වෙලාවක් සම්බන්ධව දැනුවත් කරන්න ගෲප් එකට ඔයාලගේ ගෲප් එක බලන්න ඒ නිසා හරි good night සියලු දෙනාටම සුබ රාත්‍රිය එන අපි අවසන් කරනවා අදට එතකොට ඔයාලා පාඩම නැවත පොඩ්ඩක් බලලා තව පොඩ්ඩක් මතක් කරගන්න ඔව් ගණිතයේ පොතත් බලන්න පොඩ්ඩක් ඔයාලගේ උර්ථ පාඩම ගණිතයේ පොත ලැබිලා තියෙනවා නේද ඒකත් බලන්න හරි එහෙනම් පුතේ සියලු දෙනාටම ආයිබෝවන් සුබ රාත්‍රිය අපි අවසන් කරනවා ආයිබෝවන් ආයිබෝවන් සියලු දෙනාට ආයිබෝවන් සුබ රාත්‍රිය ආයිබෝවන් සුබ රාත්‍රිය